කොහොමද බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඔයගොල්ලෝ ඉතින් අද ඉතින් එක්කන් ඉතින් ගේම් වෙනස් වල කියන තවත් සුපිරි සුපිරි වීඩියෝ එකක් එක ඉතින් මෙන්න මේ පාර ඉතින් ගෙනල්ලා තියෙන ඉතින් එකාන්ට රිව්යු වීඩියෝ නෙමෙයි ඉතින් මෙන්න මේ පාර ගෙනල්ලා තියෙන කන්ටෙන්ට් වීඩියෝ එක. ඉතින් අපිට ඉතින් ගේම් එකේ ආපු සුපිරි සුපිරි ෆ්‍රී ඕඩර් ඉතින් අයිටම් සෙට් එක ඉතින් පළවෙනි සීසන් එකේ ඉඳන් සීසන් 25 වෙනකන් ආපු සුපිරි සුපිරි ෆ්‍රී ඕඩර් ඉතින් අයිටම් සෙට් එක තමයි ඉතින් අද ඉතින් වීඩියෝ එක ගෙනල්ලා තියෙන ඉතින් ඔයගොල්ලන්ට ඇකවුන්ට් එකක් ගන්න හා විකුණ ගන්න ඕන නම් ඉතින් මගේ නම්බර් එක දැන් ඉතින් මේක ප්ලේ වෙනවා. ඉතින් ඒ නම්බර් එක මැසේජ් දාන්න ඔයගොල්ලන්ට ඉක්මනට වැඩේ කරලා දෙන්න. ඉතින් අද වීඩියෝ එක ගැන කිව්වොත් ඉතින් අද ඉතින් අර තියෙන ෆ්‍රී ඕඩර් ඉතින් අයිටම් සෙට් එක තමයි. ඉතින් ඒකත් එක්ක ඉතින් මගේ චැනල් එක ඉතින් නැති වුණා. ඉතින් ඔන්න ඉතින් මේක තමයි මගේ අලුත්ම අලුත් චැනල් එක. ඉතින් මෙන්න ඒකේ මේක තමයි. ඉතින් ඉස්සරහට ඉතින් මගේ වීඩියෝ වැටෙන ඉතින් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් නොකර ඉන්න අය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. මොකද ඉතින් මේක ඉස්සරහට කන්ටෙන්ට් ගොඩක් වැටෙන ඉතින් අමුතු අමුතු කන්ටෙන්ට් වලට ඉතින් කලින් අප්කමින් දැම්මා. ඉතින් දැන් ඉතින් කන්ටෙන්ට් වීඩියෝ තමයි දාන්නේ. ඉතින් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න වගේ ඉතින් බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. ඉතින් මේ වගේ සුපිරි සුපිරි වීඩියෝ දැම්ම ගමන් ඕගොල්ලෝ ගාවට ගෙන්න ගන්න. ඉතින් අනිවාර්යයෙන්ම මට WhatsApp එකේ මැසේජ් එකක් දාන්න ඕගොල්ලන්ට ඉක්මනට වැඩ සේරම කරලා දෙනවා. ඉතින් හරි බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් අපි ඉතින් අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු ඉතින් අපිට ආපු සුපිරි ෆ්‍රී ඕඩර් අයිටම් සෙට් එක මොකද්ද කියලා. හරි ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් අපි ඉතින් වීඩියෝ එක පැත්තට ආවොත් ඉතින් අපිට පළවෙනියටම ෆ්‍රී ඕඩර් එකක් ඉතින් තියෙන්නේ ඉතින් සීසන් 6 එලයිට් පාස් එක තමයි ඉතින් ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් කාටුන් එලයිට් පාස් එක ඉතින් එන්න ඒකෙන් තමයි ඉතින් අපිට සුපිරි ඉතින් බැක් පැක් එක තමයි ඉතින් ෆ්‍රී ඕඩර් විදිහට දීලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ෆ්‍රී ඕඩර් ඉතින් ගොඩක්ම රෑ ඉතින් ඔයා ගොඩක් කට්ටිය ඉතින් මේ අයිටම් එක දැකලා නැතුව ඇති. ඉතින් දැන්ට මේ වීඩියෝ එකෙන් දකින කට්ටියත් ඇති. ඉතින් මේ අයිටම් ඉතින් මේ අයිටම් එක ඉතින් සමහර කට්ටියගේ ඇකවුන්ට් වල විතරයි තියෙන්නේ. ඉතින් ගොඩක් ඇකවුන්ට් වල ඉතින් මේ අයිටම් එක නෑ. ඉතින් ඔයගොල්ලන්ට ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ සුපිරි සුපිරි බැක් පැක් එක ඉතින් මේක තමයි ඉතින් හයවෙනි එලයිට් පාස් එක ආපු සුපිරි සුපිරි බැක් පැක් එක. ඉතින් ෆ්‍රී ඕඩර් එක. ඉතින් ඒකත් එක්කම ඉතින් අපිට ඊළඟට ආපු ඉතින් සීසන් 7 එලයිට් පාස් එකේ ඉතින් සුපිරි සුපිරි චිකන් එලයිට් පාස් එක ඉතින් අපිට ආපු ෆ්‍රී ඕඩර් එලයිට් එක ඉතින් ෆ්‍රී ඕඩර් එලයිට් එනවා ෆ්‍රී ඕඩර් බැක් පැක් එක තමයි ඉතින් ඔයගොල්ලන්ට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකෙත් ඉතින් බැක් පැක් එකක් තමයි ඉතින් දීලා තියෙන්නේ. ඉතින් ෆ්‍රී ඕඩර් එකක් විදිහට ඉතින් ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඉතින් ලෙවල් 1 2 3 ඉතින් අමුතුම කුරු මිනියෙක්ගේ ලයින් එකට යන සුපිරි සුපිරි ෆ්‍රී ඕඩර් එකක් තමයි ඉතින් මෙන්න මේ අයිටම් ඉතින් ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් ඔයගොල්ලෝගේ ඇකවුන්ට් එකේ තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් හරි ඉතින් ඒකත් එක්කම ඉතින් අපිට ඊළඟට ආපු සුපිරි සුපිරි ෆ්‍රී ඕඩර් එක ඉතින් මොකද්ද කියලා බලමු. ඉතින් අපිට ඊළඟට ආපු ෆ්‍රී ඕඩර් එක තමයි සීසන් 8 එලයිට් පාස් එකෙන් ආපු ෆ්‍රී ඕඩර් එක ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ එලයිට් පාස් එක ඉතින් ආපු සර්ෆ් බෝඩ් එක ඉතින් මෙන්න මේ ෆ්‍රී ඕඩර් කියනවා. ඉතින් ගොඩක් ඇකවුන්ට් වල අඩු. ඉතින් මෙන්න මේ හයිලයිට් පාස් එක ඉතින් මෙන්න මේක තමයි ඇවිල්ලා තියෙන ෆ්‍රී ඕඩර් එක. ඉතින් හරි ඉතින් ඒකත් එක්කම සීසන් 9 එලයිට් පාස් එක ඉතින් ඔයගොල්ලන්ට ඉතින් බලා ගන්න පුළුවන් ෆ්‍රී ඕඩර් එක ඉතින් මොකද්ද කියලා. ඉතින් මේක තමයි ඉතින් ගොඩක්ම වටින ෆ්‍රී ඕඩර් එකක්. ඉතින් ඉතින් ගොඩක් ඇකවුන්ට් 105ක විතර තමයි ඉතින් ඇකවුන්ට් පහක නෑ සියයට තුන හතරක තමයි ඉතින් මෙන්න මේ වෝල් ස්කින් එක තියෙන්නේ. ඉතින් පට්ටම රෑ ඉතින් වෝල් ස්කින් එක තමයි ඉතින් මෙන්න මේ වෝල් ස්කින් එක. මේ වෝල් ස්කින් එක ඔයගොල්ලෝගේ ඇකවුන්ට් එකේ තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒකත් එක්කම ඉතින් අපිට ඉතින් ඊළඟ සීසන් 10 ලයිට් පාස් එකේ ආපු සුපිරිම සුපිරි ෆ්‍රී ඕඩර් එක තමයි ඉතින් ජෙම් 1200 කින් දාලා තියෙන ඉතින් ලයිට් පාස් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරි සුපිරි ලූට් බොක්ස් එකක් තමයි ඉතින් ඒකේ ෆ්‍රී ඕඩර් එක විදියට දීලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඉලුමිනාටු සීන් එකේ ආපු සීසන් එකක් තමයි ඉතින් සීසන් 10 ලයිට් පාස් එකේ තියෙන්නේ. ඉතින් ඒකත් එක්කම සීසන් 11 ලයිට් පාස් එකේ ඉතින් ඩ්‍රැගන් එකේ ඉතින් ඔයගොල්ලන් ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් සුසුර ග්‍රැනයිට් එකක් තමයි ඉතින් මේකේ ෆ්‍රී ඕඩර් එක විදියට දීලා තියෙන්නේ. ඉතින් ඉක්මනට ඉතින් වීඩියෝ එක යනවා ඔයගොල්ලන් ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ෆ්‍රී ඕඩර් සෙට් එක ඉතින් සීසන් 12 ලයිට් පාස් එකේ ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි ඉතින් පැන්තර් ලයිට් පාස් එකේ දීලා තියෙන ෆ්‍රී ඕඩර් ගන් ස්කින් එකක් තමයි ඉතින් දීලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්කම ඉතින් අපිට සීසන් 13 ලයිට් පාස් එකේ ඉතින් ඔයගොල්ලන්ට ඉතින් ෆ්‍රී ඕඩර් එකක් දීලා තියෙනවා. ඉතින් ඒකත් දීලා තියෙන ඉතින් සුපිරි සුපිරි ලූට් බොක්ස් එකක් තමයි. ඉතින් මේක නම් මං ඇත්තටම අදමද මං දැක්ක. ඉතින් මං දැකලම නෑ, එක පාරක් දෙපාරක් දැකලා ඉතින් වැඩියෙන් නෝටුත් නෑ. ඉතින් පට්ටම ඉතින් ලූට් බොක්ස් එකක් තමයි ඉතින් මෙන්න මේ ෆ්‍රී ඕඩර් එක. ඉතින් සුපිරිම ෆ්‍රී ඕඩර් එකක් තමයි සීසන් 13 තියෙන. ඉතින් සීසන් 14 ලයිට් පාස් එක ඉතින් ඔයගොල්ලන්ට ඉතින් පහ දාන ඉමෝට් එක ඉතින් මේක නම් සමහර ඇකවුන්ට් වල තියෙනවා. ඉතින් මේ ඉමෝට් එක ගොඩක් ඇකවුන්ට් වල අඩුයි. ඉතින් ඒකත් එක්කම සීසන් 15 ලයිට් පාස් එක ඔයගොල්ලන්ට ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් දීලා තියෙන සුපිරි සුපිරි ඉතින් සර්ෆ් බෝඩ් එක සීසන් 16 ඉතින් මෙන්න මේ වගේ ඉතින් වෙහිකල් ස්කින් එකක් දීලා තියෙන ඔයගොල්ලන්ට ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්කම සීසන් 17 ලයිට් පාස් එක ඉතින් ඔයගොල්ලන්ට ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරි සුපිරි කටාන ස්කින් එකක් දීලා තියෙනවා. ඉතින් ෆ්‍රී ඕඩර් එක විදිහට ඉතින් මේ ෆ්‍රී ඕඩර් වලින් එකක් හරි ඔයගොල්ලෝ ඇකවුන්ට් වල තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම ඒක දිගට යවන්න. ඉතින්. සීසන් මෙන්න මේකත් ඉතින් පට්ටම පරණ ඉතින් වෝල් ස්කින් එක මේකත් ඉතින් ගොඩක් ඇකවුන්ට් වල අඩු. ඉතින් සීසන් 19 ඉතින් මෙන්න මේ එලයිට් පාස් එකේ ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරිම ඉතින් ඔළුවක් දීලා තියෙන ඉතින් තනිකර මෝරාගේ සීන් එක කියන්නේ ඔළුවක් තමයි ඉතින් දීලා තියෙන්නේ. ඉතින් සීසන් 20 එලයිට් පාස් එක ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ සුපිරි සුපිරි කටානක් තමයි ඉතින් පට්ටම රෙයා කටානක් තමයි ඉතින් මේකත් ඉතින් මේ ෆ්‍රී ඕඩර් කියන ඇකවුන්ට් වල ගොඩක්ම අඩු අයිටම් තමයි. ඉතින් ඒ වගේම මෙන්න මේ ලයිට් පාස් එකේ සීසන් 21 ඉතින් ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන් සුපිරි ග්‍රැනයිට් එකක් තමයි දීලා තියෙන්නේ. ඉතින් මේක එච්චර වටින්නේ නෑ. ඒත් වටිනවා මොකද ඉතින් පරණ අයිටම් ඉතින් ඕල්ඩ් අයිටම් තමයි. ඉතින් ෆ්‍රී ඕඩර් කියන්නේ සීසන් 22 ලයිට් පාස් එකේ ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙත් තියෙන සුපිරි සුපිරි ලූට් බොක්ස් එකක් ඉතින් අමුතුම ලයින් එකේ ගියපු ලූට් බොක්ස් එකක් තමයි ඉතින් ඒකෙත් තියෙන ඉතින් ඔයගොල්ලෝ ඇකවුන්ට් වල නැතුව ඇති මං නම් හිතන්නේ ඉතින් මගේ වීඩියෝ බලන උන්ගේ ඇකවුන්ට් වල නැතුව ඇති. ඉතින් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් හරිද සීසන් 23 සුපිරි සුපිරි බැක්පැක් එකක් තමයි ඉතින් ඒකෙත් දීලා තියෙන. ඉතින් ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන් සුපිරි සුපිරි බැක්පැක් එකක් තමයි. ඉතින් ඒ වගේම සීසන් 24 තමයි ඉතින් වටිනම දේ ඉතින් නින්ජා නැත්තම් සමුරායි එලයිට්, සමුරායි එලයිට් නෙමෙයි සමුරායි වෝල් එක දීලා තියෙන්නේ. ඉතින් මේකට තමයි මං නම් වැඩියෙන්ම ආස ෆ්‍රී ඕඩර් එක. ඉතින් ඔයගොල්ලෝ ඉතින් ගොඩක් කට්ටිය ෆ්‍රී ඕඩර් කිව්වොත් ඉතින් ඒක තමයි දන්නේ. ඉතින් ඒ වගේ සීසන් 25 ඉතින් දීලා තියෙන සුපිරි බැක්පැක් එකක්. ඉතින් මේක නම් ගොඩක් ඇකවුන්ට් වල අඩුයි. අඩුයි කට වැඩි. ටිකක් වැඩි. ඉතින් ටිකක් අඩුයි. ඉතින් සුපිරි සුපිරි බැක්පැක් එකක් තමයි. ඉතින් මෙන්න මේකත් ඉතින් හරි ඉතින් සීසන් එකේ ඉඳන් සීසන් 6 ඉඳන් තමයි ෆ්‍රී ඕඩර් තිබ්බේ. ඉතින් එන්න ඒ අයිටම් සෙට් එක තමයි ඉතින් ඔන්න ඉතින් අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් දන්නේ නැති දේවල් ගොඩක් දැනගන්න ඇති. ඉතින් ගේම් එකේ පරණ දේවල් ඉතින් ඉතින් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න එක බෙල් අයිකන් එකත් ඕල් දාලා තියන්න. ඉතින් මේ වගේ ඉතින් ගේම් එකේ දන්නේ නැති දේවල් වීඩියෝ එකක් ගෙනාවොත් ඉතින් ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් මගේ චැනල් එක ඉතින් ඉක්මනටම ඉතින් හරි ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් අද ගෙනාව ඉතින් වීඩියෝ මේක තමයි. ඉතින් මේ වගේ වීඩියෝ ඉතින් ආයෙ සෙට් වෙමු. ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් අපි දැනට ගිහිල්ලා එන්නම්. ඉතින් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න එක බෙල් අයිකන් එකත් ඕල් දාලා තියන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයගොල්ලෝ ගාවට ගෙන්නන්න අනිවාර්යෙන් චැනල් එක 1K ගහම. ඉතින් 1K ගැහුව ගමන් ඔයගොල්ලෝ ඉතින් ඇකවුන්ට් ද ඩයමන්ඩ් ද මොනවද දන්නේ ඉතින් සුපර් සුපර් ගිව් අවේ එකක් අනිවාර්යෙන් රෙඩි කරලා දෙනවා. ඉතින් අනිවාර්යෙන් ඉතින් මට WhatsApp එකේ මැසේජ් දාන්න. එහෙනම් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් අපි දැනට ගිහිල්ලා එන්නම්. ඉතින් මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ ආයෙ සෙට් වෙමු. බයි බයි. එහෙනම් අපි දැනට.